රජීව මේ මම දැකලා තියෙනවා නිතරම වගේ ඔය ෂොප් එකේ ඇත්තෙන් යද්දී කාලයක් තිබ්බ මේ හැමදාම අලුත් ඩිෆෙන්ඩර් එකක් තියෙනවා ලෑන්ඩ් රෝවර් ඩිෆෙන්ඩර්ස් මම කාලයක් හිතුවා මේ PSD එකට කොන්ට්‍රැක්ට් එකක් දීලා දන්නේ නැහැ කියලා බයත් හිතනවා දැක්කම ලොකු ඩිෆෙන්ඩර් සෙට් එකක් මම අහන්නේ ඇයි ඔච්චර ඩිෆෙන්ඩර්ස් එක මොනවද කරන්න තියාගෙන ඇත්තටම සුනෙත් ඔයා දැක්කේ අලුත් ඩිෆෙන්ඩර්ස් නෙමෙයි අලුතෙන් පේන් කරපු පරණ ඩිෆෙන්ඩර්ස් මොකද අපි ගොඩක් ඩිෆෙන්ඩර්ස් පැත්ත ස්පෙෂලයිස් කරලා තියෙනවා බොඩි එක මොකද ඒකට හේතුව ඩිෆෙන්ඩර් එකේ ඉන්නේ ඇලුමිනියම් බොඩි එක. ඉතින් ඇලුමිනියම් බොඩි එකට පාවිච්චි කරන්න ඕන ස්පෙෂල් ප්‍රයිමර්ස් තියෙනවා. ඉතින් ඒ ප්‍රයිමර්ස් අපි ළඟ තියෙනවා. ඉතින් ඒවා පාවිච්චි කරලා පේන්ට් එකක් කරාම ඩිෆෙන්ඩර් එකේ ක්වොලිටි එකේ පේන්ට් එක එනවා. ක්වොලිටි එකක් වගේ දැක්කා වගේ ඒවා නිකන් බ්‍රෑන්ඩ් නිව් කම්පැනි එකෙන් එළියට ආවා වගේ ක්වොලිටි එකක් අපිට ගන්න පුළුවන්. ඉතින් ඒ එකක් දෙකක් කළා ඒ ඩිෆෙන්ඩර්ස් කමියුනිටි එකේ අපේ නම ඇත්තටම ප්‍රසිද්ධ වෙලා තියෙනවා මෙතන මේ ෆුල් පේන්ට් ජොබ්ස් වලට හොඳයි කියලා. ඒක හින්දා ගොඩක් අපිට ඩිෆෙන්ඩර්ස් වැඩ එනවා. ඒ වගේම ඔය යුරෝපියන් වෙහිකල්ස් ගොඩක් Mercedes BMWs වලත් එන්නේ ඇලුමිනියම් බොඩි එක. ඉතින් ඒවා කරන්න ඕනේ අර පොඩ්ඩක් තහඩු එන පැනල්ස් එන මේ කාස් වලට වැඩිය වෙනස් විදියකට. ඉතින් ඒක එක්කෙනෙක් දෙන්නෙක් කරයින් පස්සේ ඇත්තටම කටින් කට ගිහිල්ලා ඒගොල්ලොන් කස්ටමර්ස්ලා දැකලා ඒ ජොබ්ස් දැකලා තමයි අපිට එන්නේ. ඉතින් ඒ ගොඩක් ඒ දකපු ඩිෆෙන්ඩර්ස් ඇත්තටම ගොඩක් පරණ ඒවා තමයි ඒ අලුත් වගේ දැක්කේ රෙස්ටෝ කරලා තියෙන්නේ. ඔව් ස්නේහට ගත්තේ ඒක නම් ඇත්ත. ඔය දැන් පේන් ගැන කතා කරද්දි මට තව ටිකක් අපිට තියෙන ඔය පැහැදිලි කරගන්න ප්‍රශ්න වගේක්. මේ දැන් හැමෝම දන්නේ ගන්න පේන්ට් බූත් එක. දැන් හැමෝම වල බූත් පේන්ට් කියලා එන්න ගානක් අරගෙන ලොකු ගානක් ගෙවලා ගොඩක් තැන් වල පේන්ට් කරනවා. මොකද්ද මේ බූත් එකේ රහස? ඔය කාමරස් දාගෙන මොනවද කරන්නේ? ඒ කියන්නේ දැන් ඔක එළිය ගහන්න බැරියයි. ඒක ඇත්තටම ඒක ඔය බූත් එක කියන්නේ ඇත්තටම අවන් එකක් වගේ තමයි. ඒකෙන් වෙන්නේ ඒක සීල් හැබැයි ඔය අපි කේක් බේක් කරන අවන් එකක් නෙමෙයි ඊට වැඩිය පොඩ්ඩක් වෙනස්. ඒක ඇත්තටම ඒකේ තියෙන ලයිට්ස් වල අණුව ඒ දෙන බ්‍රයිට්නස් එකත් එක්ක අපිට හරියටම බලන්න පුළුවන් පේන්ට් එක කොහොමද තියෙන්නේ ඩිෆරන්සස් තියෙනවා නම් ඒකත් පේනවා. ඉතින් ඒක බූත් එකක් ඇතුළට දැම්මම කායක ඇත්තටම සීල් වෙනවා. ඒ කියන්නේ ඩස්ට් එකෙන් එතකොට වෙන වෙදර් කන්ඩිෂන්ස් වලින් ඇත්තටම කාර් එක වෙනම එන්වයරන්මන්ට් එකකට එනවා. ඊට පස්සේ අපි ඒකේ තියෙනවා ටෙම්පරේචර් එකක්. ඒ කියන්නේ පේන්ට් එකකට අවශ්‍ය කරන ටෙම්පරේචර් එකක් තියෙනවා. ඉතින් ඒ ටෙම්පරේචර් එක ඔක්කොම සෙට් කරලා ඒ කන්ඩිෂන් එක හදන එක තමයි බූත් එකෙන් කරන්නේ. ඒ කියන්නේ පේන්ට් එකට අවශ්‍ය එන්වයරන්මන්ට් එක ඒකෙන් අපි ක්‍රියේට් කරනවා. ක්‍රියේට් කරලා ඒක ඇතුළට දාලා ගැහුවාන් පස්සේ ගහලා අපි පැය භාගයක් විතර තව බේක් කරනවා කියලා දෙන බේකින් ප්‍රොසෙස් එකක් කියන්නේ ඒක නිකන් කර්ගුට්ටම් කරන එකක් නෙමෙයි. ඒකෙන් කරන්නේ ඇත්තටම මේ පේන්ට් එක වේලනවා. ඩ්‍රයි කරන්න. එතකොට දැන් මොකද ඉස්සර අපි ඔය ගහන විදියට බූත් එකක් නැතුව ගහලා පේන්ට් එක ගහලා වැස්සොත් එහෙම ප්‍රශ්නයක් තමයි. මොකද පේන්ට් එක වේලිලා නැහැ. දැන් මේ බූත් එක ඇතුළේ ගැහුවාන් පස්සේ කිසි ප්‍රශ්නයක් නැහැ. අපි බූත් එක ඇතුළෙම තියලා ඒක බේක් කරලා එළියට දාලා එහෙමම ඩ්‍රයිව් කරන් යන්න පුළුවන්. ඒක තමයි ඇත්තටම තියෙන වෙනස. ඔය බූත් එකක් අවශ්‍ය වෙන්නේ ඒකයි. අතන බූතුත් තියෙනවා මේ සමහර තැන්වල තියෙනවා බූත් හදාගත්ත බූත්. ඒවා සමහරලාට ඒ 100% සීල් නෑ. ඉතින් ඩස්ට් එක ඇතුළට එනවා. ඒ වගේ ප්‍රශ්න තියෙන ඒවා තියෙනවා. ඉතින් හරි ප්‍රමිතියකට අනුකූල බූත් එකක් තියෙනවා නම් හොඳ ප්‍රොඩක්ට් එකක් එළියට දාන්න පුළුවන්. Oh, one that to be honest, I have seen places which have booths that look like red Indian wigwams. ඉතින් එහෙම බූතුත් මම දැකලා තියෙනවා. ඒක කියන කතාව ඇත්ත. මේ තව එකක් තමයි රජීව දැන් අපි කලින් කතා වුණා මේ වගේ පේන්ට් එක කතා කරනකොටත් අපිට මේ ටොපික් එක එළියට ආවා. මේ අපි කතා වුණා අර ප්‍රයිම් එකක් උඩින් පේන්ට් එකක් ගහනකොට ඔයාලට මතකයි කියනවා ප්‍රයිම් එක පේන්ට් එක උරා ගන්නවා කියලා. දැන් එහෙම ඒ මොකක්ද වෙන්නේ? කියන්නේ දැන් ප්‍රයිම කළා ටිකක් වෙලා තියන්න ඕනද පේන් කරන්න කලින් නැත්නම් ප්‍රයිම එකට මේ ගොඩක් කලාට අපි ඔය ඉස්සර පාවිච්චි කළා පටි කියලා එකක්. මේ ගොඩක් කට්ටිය කියන්නේ පොටි කියලා මේක පටි. ඊට පස්සේ හයි ෆිලර් එකක් ඇත්තටම දැන් ගහන්නේ. හයි ෆිලර් එක ටක් ගාලා වෙනවා. ඒක කරන්නේ සර්ෆස් එක ස්මූත් කරගන්න. අපි ඔය පොඩි පොඩි තහඩුවේ හිල් වගේ තියෙනවා නම් අපි ඇත්තටම කැට්ලොයි දාන්නේ නැහැ. කැට්ලොයි අඩුම වශයෙන් තමයි අපි මේවා කරන්නේ. මොකද මම තට්ටු කරලා බලලා පේන්ට් එකගෙන කැට්ලොයි දාලා තිබ්බොත් ඒ ජොබ් එක අලුතෙන් කරන්න කියනවා. ඉතින් අපි දෙන්න මම කැට්ලොයි පාවිච්චි කරන්නෙම නැති තරමට තමයි අපි කරන්නේ. කරන්න වෙන අවස්ථා තියෙනවා අර ගානකට පොඩ්ඩක් අරගෙන. ඊට පස්සේ ඒ උඩින් ගන්න හයි ෆිලර් එකක්. ඒ හයි ෆිලර් එක ඇත්තටම තියෙනවා වේලෙන්න ඕන වෙලාවක්. ගොඩක් කට්ටිය ඕක උදේ දීලා හවස දෙන්න ඕන කට්ටිය ඔය හයි ෆිලර් එක ගහලා ටක් ගාලා උඩින් පේන්ට් එකක් ගහලා ලැකර් එකක් ගහලා දෙනවා. ටික කාලයක් යද්දි එතන අර හයි ෆිලර් ගහපු තැන පේන්න ගන්නවා. මොකද ඒකට හේතුව ඔය හයි ෆිලර් එක ඇත්තටම ටිකක් ක්ලේ එකක් වගේ. ඒ ක්ලේ එකක් කියන්නේ ඒක ටිකක් ඊට වැඩිය දියාරු ගතියට තියෙන මේකක්. ඉතින් ඕක හරියට වේලෙන්නේ නැති වුණොත් අපි ගහන පේන්ට් එක ඕකට උරා ගන්නවා. අර උරා ගත්තම තමයි අර ඒ හයි ෆිලර් ගහපු ටික එහෙම පේන්න ගන්න ටික කාලයක් යද්දි. මොකද පේන්ට් එකට අපි ටින දාලා මේව දැම්මම ඒක
අර දියර ගතිය වැඩිනේ. ඉතින් දියර ගතිය අර සර්ෆස් එක ටිකක් ඝනකම් දෙයකට ඒක උරනවා. ඉතින් ඒක තමයි ඔය වෙන්නේ. ඉතින් ඒක ඇතන අපි හයිෆිල එකක් ගහලා තියෙනවා. ඒ අවශ්‍ය ටයිම් පීරියඩ් එකක් තියෙනවා. අපි ඒක තියලා ඒකට ඊට පස්සේ ස්මූත් කරලා තමයි අපි ෆයිනල් කෝට් එක ගහන්නේ. අනිත් එක තමයි අපි ෆයිනල් කෝට් එක ගහන්න කලින් අනිවාර්යෙන් අපේ පේන්ටර්ස්ලා ගහන්න ඕනේ ඒ කාර් එකට ටෙස්ට් පැනල් එකක්. ඒ ටෙස්ට් පැනල් එක කියන්නේ අපේ පේන්ට් මික්සර් මික්ස් කරලා දෙනවා පේන්ට් ඒ කාර් එකට අවශ්‍ය කෝඩ් එකට අනුව මික්ස් කරලා දෙනවා. ඊට පස්සේ එයා ගහලා බලනවා පොඩි කොටුවක් ටෙස්ට් පැනල් එකක්. අපි වෙන පැනල්ස් දෙනවා. ඒක ගහලා කාර් එකේ අර අනිත් හොඳ කෑලි වලට තියලා බලනවා. කොහොමද මැච් වෙන්නේ ඒ පැති වලට තියලා බලලා ඒක ඕකේ වුණොත් තමයි බූත් එකට දාලා ෆයිනල් කෝට් එක ගහන්න ගහලා ලැකර් කරලා ෆිනිෂ් කරන්න. Something very important you mentioned there was අන්න එක තමයි හදිස්සි වෙන්න එපා කියන්නේ. මොකද උදේ දීලා හවස ගන්න පේන්ට් නම් ඇත්තටම හොඳ පේන්ට් නෙමෙයි. අපි ඔක්කොට උනා ගෙදර තියන් පෙන්සලෙන් ගන්න පුළුවන් පේන්ට් එකක්. ඒ වුණාට හරියට කරනවා නම් වේලෙන්න ඕන නම් අපි කියුරින් ප්‍රොසෙස් කියලා උකට කියන්නේ නෑ නේද? ඒක වෙන්න ඕන නම් ටිකක් කල් අරගෙන පේන්ට් කරන දෙයක් තමයි. ඉතින් කිසි දෙයකටත් හදිස්සි වෙන්න එපා. තමන්ගේ වාහනේ කියන්නේ අපි හැමදාම කියන දෙයක් තමන් ගත්ත ගීට පස්සේ ගන්න most expensive item එක වාහනේ. ඒකෝට ඒක හරියට කෑ කරනවා නම් ඒකට ආදරයක් තියෙනවා නම් ඒකට මොකක් හරි ඉන්ජරියක් වුණාම හරියට බලා ගන්න එකත් අපේ වගකීම. ඔය මික්සින් ගැන අපි පොඩ්ඩක් කතා කරමු. හොඳ පොයින්ට් එකක් ගන්න ගෙනාවේ මේ පේන්ට් මික්සින් දැන් දැන් ඇත්තටම අලුත් වාහනයක් නම් අපිට වාහනේ අර ස්ටිකර් එකක් එනවා පේන්ට් කෝඩ් එකත් එක්ක හරි ලේසි එක පෙන්නලා අපිට පේන්ට් ෂොප් එකෙන් ඔය අවශ්‍ය පේන්ට් එක ගන්න පුළුවන්. හැබැයි වාහනේ පරණ වෙන්න අවුවට වැස්සට එක්ස්පෝස් වුණාම ඔය පේන්ට් එක වෙද වෙනවා. වෙද වුණාම ඔරිජිනල් කලර් කෝඩ් එකට හරියටම පේන්ට් එක එන්නේ නැහනේ. එතකොට දැන් ඕක මට ප්‍රැක්ටිකලි මට හිතා ගන්න බැරි. දැන් මමත් ඉස්සර වාහන පේන්ට් කරේ මම දැකලා තියෙනවා කට්ටිය ඕක පැනල් එකක් ගලවන් ගිහිල්ලා පේන්ට් ෂොප් එකට ගිහිල්ලා එතන තියලා පේන්ට් එක බලාගෙන ගේන්නේ. ඔයා කොහොමද ඒක කරන්නේ? ඔයාට මං හිතන්නේ වෙනස් විදියක් තියෙනවා ඔක් කරලා. අපේම ඉන් හවුස් අපිට පේන්ට් මික්සිං ලැබ් එකක් තියෙනවා. සිකන්ස් තමයි අපි අපේ තියෙන මේක සිකන්ස් ප්‍රොඩක්ට්ස් තමයි අපි ඔක්කොම පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ ටින එකේ ඉඳන් ලැකර්, පේන්ට්, ඒ ඔක්කොම ෆිලර්ස් ඔය ඔක්කොම අපි සිකන්ස් පාවිච්චි කරනවා. මොකද ඒක ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරාම ඒගොල්ලෝ හදලා තියෙන ස්ටෑන්ඩඩ් එකට වෙහිකල් එක එනවා. සිකන්ස් කියන්නේ අතරම යුරෝපියන් බ්‍රෑන්ඩ් එකක්. අතරම හොඳ ක්වොලිටි ප්‍රොඩක්ට් එකක්. ඉතින් අතරම අපි ළඟ තියෙනවා මේ ඔක්කොම. ඒ කියන්නේ අපේම වර්ක්ෂොප් එකේ පේන්ට් මික්සිං ලැබ් එකක් තියෙනවා. ඉතින් අපිට පේන්ට් මික්සර් කෙනෙක් ඉන්නවා. එයා තමයි වාහනයක් අරන් ආවෙන් පස්සේ අපි එළියටවත් දාන්නේ නැහැ. වර්ක්ෂොප් එකෙන් එළියටවත් දාන්නේ නැහැ. කෑලි ගලවන්නෙත් නැහැ. එහෙම පේන්ට් මික්ස් මේ පේන්ට් එක මැච් කරන්න ඕනේ කියලා වාහනේම ළඟ ඉඳගෙන අපි ඇත්තටම පේන්ට් එක හදනවා. ඉතින් කෝඩ් එක ඇත්තටම කෝඩ් එක තියෙන වලට උනත් කෝඩ් එකට ගත්තට අර කිව්වා වගේ අපේ ලංකාවේ වෙදර් කන්ඩිෂන්ස් වලට පේන්ට් එක ගොඩක් වෙලාට පිච්චිලා පොඩ්ඩක් අඩු වෙලා තියෙන ඔරිජිනල් එන ඒ කෝඩ් එකට වැඩිය. ඉතින් ඒක අපි කරන්නේ ගොඩක් වෙලාට අපේ මික්සර් එයාගේ එක්ස්පීරියන්ස් එක අනුව ඉස්සෙල්ලා පේන්ට් එක අපි ඒ කලර් කෝඩ් එකට අපි ගන්නවා. අපේ මැෂින් එකට අපේ කම්පියුටර් එකට දැම්මම කෝඩ් එක අපිට දෙනවා ෆෝමියුලා එකක්. මේ පේන්ට්ස් මේ වර්ග වලින් මේ තමයි මේ පේන්ට් එක හැදෙන්නේ කියලා. ඉතින් එහෙම හදලා අරගෙන එයා බලනවා පොඩි ප්ලේට් එකකට මෙහෙම ගාලා බලනවා කොහොමද මේ කාර් එකත් එක්ක මේක මැච් වෙනවද කියලා. ඉතින් එයා බලනවා තව මේකට ඩාර්ක් වෙන්න ඕන නම් තව ඒ තියෙන ෆෝමියුලා එකේ තියෙන ඩාර්ක් කලර් එක අපි ඩාර්ක් පොඩ්ඩක් දාලා බිඳු දාලා වෙනම ස්පෙෂල් ස්කේල් එකක් තියෙනවා ඒකට. ඒ ස්කේල් එකෙන් දාලා බලලා ඒ හරියනකම්ම ඒක හරියටම හරිනම් එයා ඊට පස්සේ පේන්ට්ට මේ පේන්ට් මේක දෙනවා ගිහිල්ලා බලලා ටෙස්ට් පැනල් එකක් ගහන්න කියලා. ඉතින් මම ඉස්සෙල්ලත් කිව්වා වගේ පේන්ට් ගහන්න කලින් ඒ ටෙස්ට් පැනල් එක අනිවාර්යෙන් ගහන්න ඕනේ. අපේ මගේ වර්ක්ෂොප් එකේ ඒක මස්ට් එකක්. ඒක ගහලා බලලා ඒකත් එක්ක හරියටම සර්ෆස් එක තියලා බලලා මොකද අර අතින් ගන්නවට වැඩිය ස්ප්‍රේ කරලා බලද්දී ඒකේ හරියටම එනවා. මොකද අපි ගහන විදියටම එයා වාහනේට ගහන කෝට්ස් ගන්නම අරකේ ටෙස්ට් පැනල් එකෙත් ගහලා ඒක තියලා බලලා ඕකේ නම් තමයි අපි ගන්න. ඉතින් අපි අතරම එළියට යන්න ඕනේ නැහැ. ඉතින් අපේ ඉන් හවුස් මේ ඔක්කොම තියෙනවා. අපේ ප්‍රොඩක්ට්ස් ඒ ඔක්කොම අපේ වර්ක්ෂොප් එකේ ලෑන්ඩ් එක ඇතුළේම මේ ඔක්කොම තියෙනවා. right. ගොඩක් දේවල් අපි අහගත්තා ඉගෙන ගත්තා. එතකොට දැන් දන්නවා ඇක්සිඩන්ට් රිපෙයාර් එකක් කරනකොට ඔන්නෝක තමයි කියන්නේ හරි තැනකට දෙන්න කියලා. මොකද අපි දන්නේ නැති සයන්ස් එකක් මෙතන තියෙනවා. හදිස්සි වෙන්න එපා රිපෙයාර් කරගන්න. අනිත් එක හරියට කරගන්න. Thank you Rajeewa. It was a pleasure to have you on board. Yes, thank you so much for inviting us. Of course. Thank you. Yes. And Rajeewa is on board the Limitless Loyalty Rewards program, and he will offer you some good discounts and special offers for the loyalty members. If you are a member, you need something done, you know where to find him. If you aren't, you should be. Log into limitless.lk and follow the instructions. We'll be glad to help you. Hi everyone, thank you for watching. And I'd like to take a moment to thank our media partner, MediaWise Studio. And also, if you haven't subscribed to our YouTube channel and like this video, and also click on the bell icon below so you get notifications whenever we go online. Thank you, and build, drive, inspire.